ආයේ ශ්‍රී ලංකා වයිබ් එක ස්ට්‍රීට් එකකින් ආවේ. ස්ට්‍රීට් එකකින් ආවේ. ගේම් එක මගේ මම ප්ලේ කරන්නේ හાર્ඩ්. සීරෝ ඉඳලා ඇවිත් දැන් ඉන්නේ ටොප් චාට්. කවුරුත් කියන්න එපා මම වීක් කියලා. මගේ පත් එකම හැදුවේ ෆයිට් කරලා. ගේම් එක මගේ මම ප්ලේ කරන්නේ හાર્ඩ්. සීරෝ ඉඳලා ඇවිත් දැන් ඉන්නේ ටොප් චාට්. කවුරුත් කියන්න එපා මම වීක් කියලා. මගේ පත් එකම හැදුවේ ෆයිට් කරලා. පොඩි කාලේ ඉඳලා ඩ්‍රීම් එක ලොකු. හිතට දාගෙන යන්නේ නැති ලොකු ලොකු ලොකු. මිනිස්සු හිනා වෙන මම අහන්නේ නෑ. මගේ ගමන මගේ මම නවතින්නේ නෑ. රාත්‍රි පුරා වැඩ දවසේ හසල්. ලයිෆ් එක මැච් එකක් වගේ මම මසල්. පඩි පඩිය මගේ මම නවතින්නේ නෑ. රාත්‍රි පුරා වැඩ දවසේ හසල්. ලයිෆ් එක මැච් එකක් වගේ මම මසල්. පඩි පඩි එනවා සක්සස් එක ළඟට. වටිනාකම තේරුනේ ආපහු බැලුවම පස්සට. ගේම් එක මගේ මම ප්ලේ කරන්නේ හાર્ඩ්. සීරෝ ඉඳලා ඇවිත් දැන් ඉන්නේ ටොප් චාට්. කවුරුත් කියන්න එපා මම වීක් කියලා. මගේ පත් එකම හැදුවේ ෆයිට් කරලා. ගේම් එක මගේ මම ප්ලේ කරන්නේ හાર્ඩ්. සීරෝ ඉඳලා ඇවිත් දැන් ඉන්නේ ටොප් චාට්. කවුරුත් කියන්න එපා මම වීක් කියලා. මගේ පත් එකම හැදුවේ ෆයිට් කරලා. ෆේක් ෆ්‍රෙන්ඩ්ලා අයින් දැන් රියල් සෙට්. මගේ වයිබ් එක ක්ලීන් නැති ඩ්‍රාමා නෙට්. පන්ච් ලයින් එක ගහලා බීට් එක මර මගේ නාමය ඇහුනම ක්‍රවුඩ් එක නැගෙනවා. කාලයත් එක්ක මම ස්පීඩ් එක වැඩි. කාලයත් එක්ක මම ස්පීඩ් එක වැඩි. බැක් ගියර් නෑ ෆෝවර්ඩ් යන්නනේ හරි. මම බ්‍රෑන්ඩ් එක හදනවා නගන්න පුළුවන්. ලයිෆ් එක රැප් එක ලයින් ටික රියල් මගේ කතාව මම එම කියන්නේ ෆීල්. ගේම් එක මගේ මම ප්ලේ කරන්නේ හાર્ඩ්. සීරෝ ඉඳලා ඇවිත් දැන් ඉන්නේ ටොප් චාට්. අපේ කතාව ලියන්නේ අපිම පෙන්න. විනර් කෙනෙක් වෙන්නේ නෙවර් ගිව් අප් කරන්න. විනර් කෙනෙක් වෙන්නේ නෙවර් ගිව් අප් කරන්න..